like කියන එක බලමු අද. like කියලා කියන්නේ like කියන්නේ කැමති නැත්තම් වගේ ඕමනෙන්නේ like කියලා කියන්නේ කැමති එකක් අනිත් එක වගේ කියන එක. දැන් අද මේකෙන් මම කියලා දෙන මේ කැමති කියන එක නෙමෙයි. එන්න මේ වගේ කියන එක. like වගේ කියන. මේකේ මේ රටාවක් තියෙනවා මේ කතා කරද්දී. ඒ කියන්නේ like ඕනම් මෙතෙන්ද දාන්න පුළුවන් noun එකක්. ඔන්න noun එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ someone කෙනෙක් සෙට් කරන්න පුළුවන්. නැත්තම් something දෙයක්. එතකොට මෙහෙමයි නේ වගේ කියලා එන්නේ වගේ. අපි දාමු like a teacher. ඔය like a teacher. teacher කියන්නේ ගුරුවරයා. ගුරුවරයා. අනේ එතකොට ඔයකෙන් දෙනවා ගොඩක් හල්ක යන්නේ. එතකොට ගුරුවරයෙක්. සම්පූර්ණ මේක ඇල්ලෙනවා. එතකොට ගුරුවරයෙක්. ගුරුවරයෙක් වගේ. මේ ළමයට නෑන්නේ. එතකොට එක මේක දෙක තුන ඔහොම නෙන්නේ. ගුරුවරයෙක් වගේ. like a teacher. ගුරුවරයෙක් වගේ. like a doctor. ඔය වෛද්‍යවරයෙක් වගේ. දොස්තර කෙනෙක් වගේ. ඒ වගේ. දොස්තර කෙනෙක් වගේ. like a teacher ගුරුවරයෙක් වගේ. like a doctor ගුරුවරයෙක් වගේ. දොස්තර කෙනෙක් වගේ. like a boss. බොස් කෙනෙක් වගේ නේ. බොස් කෙනෙක් වගේ. ඕ එත මෙහෙම හදාගන්න පුළුවන්. like තව තියෙනවා බලමු. like you. you කියන්නේ ඔයා. එතකොට like you කියලා කියන්නේ ඔයා වගේ. like me මම වගේ. අපි අර නිතරම මෙන්න මෙහෙම කියනවා. like this. this කියන්නේ මේ වගේ. මේ වගේ එතකොට. මේ වගේ. you can වඩ පුළුවන් teach උගන්වන්න like this මේ වගේ. you can වඩ පුළුවන් teach උගන්වන්න like this. actually ඇතරම මට තියෙන්නේ මේ ලැප් එකයි අර වෙබ්කැම් එක විතරයි. ස්ටුඩියෝස් නෑ මොකුත් නෑ. වෙන මොකුත්ම නෑ. ඒකයි මම කියන්නේ. you can teach like this by using your laptop. වාගේ laptop එක. and inbuilt camera is there. එතකොට ලැප් එකේම කැමරා එක තියෙනවා. දැන් මේක කරන්නේ ලැප් එකේම කැමරා එකේ. ඒක ඔන් කරගෙන තමයි මේක ලයින් කරන්නේ. අපිට ඕනි ඉගෙන ගන්නනේ මේ වෙන අයිඩියාස් නැහැ. ඉතින් වෙන මොකුත් නැහැ. ඉගෙන ගන්න ඕනේ. යමක් කාට හරි දෙන්නයි ඕනේ මට. මේකෙන් earn කරන්න එහෙම අයිඩියා එකකුත් නැහැ මට. කොහෙද මේකෙන් සල්ලි උපයන්න සීන් එකකුත් නැහැ. අර ගොල්ලෝ වැඩි කරන්න එහෙම සීන් එකකුත් නැහැ. මට ඕනේ මොන හරි ඔයාලා ඉගෙන ගන්න ඕන. ඒක ලොකු මේක. ඒ කියන්නේ මගේ හොබි එකක් මේක. මේ මගේ හොබි එකක්. studios නෑ. I have no any studio. I have no any cam lights anything. සිදයන් නෑ. I have only laptop and webcam එකක් විතරයි. ඒක පොඩි ගානකට ගත්ත එකක්. ඒක දරන්න පුළුවන් ගානේ චූටි එකක් ගත්තා. ඒ කරන්නේ. ලැප් එකත් මගේ නෙවෙයි. නාමල් මල්ලි. මගේ යාළුවෙක් කැම්පස් එකේ. මේ එහෙම තමයි ඉතින් කරන්නේ. රයිට් ඊට පස්සේ තව ටිකක් බලමු.
like like that කියලා කියන්නේ එතකොට ඒ වගේ like that ඒ වගේ like this like that like you like a boss like a manager කළමනාකරුවෙකු වගේ ඔන්න ඔහම තමයි එන්නේ like tree ගසක් වගේ ප්ලූරල් එකක් දාන්න පුළුවන් like trees ගස් වගේ හරි you can build up anything ඔයාට ඕන එකක් build up කරගන්න පුළුවන් by using like not කැමති කියන එක නෙමෙයි මෙතන භාවිතා කරන්නේ like කියලා කියන්නේ වගේ කියන එක එතකොට රටාව ඇවිල්ලා like plus something you can get something no someone දෙයක් හෝ පුද්ගලයෙක් අරගෙන හදාගන්න පුළුවන් දෙයක් හෝ පුද්ගලයෙක් අරගෙන හදාගන්න පුළුවන් like something like bottle බෝතලයක් වගේ someone like an engineer like a baby පොඩි ළමෙක් වගේ මොහොම ක්‍රියේට් කරලා බිල්ඩ් අප් කරගන්න පුළුවන් මේ like එකෙන් like